සියලු දෙනාටම සුබ දවසක්. මම අද හිතුවා ඔයයට බුෂ්මන් ස්ටෝන් එක. බුෂ්මන් ස්ටෝන් කියලා කියන වනවාසියාගේ රැහන. එහෙම නැත්නම් අපි කියනවා එෆිසෙන්සි ඩෙකරේෂන් කියලා, නැත්නම් කාර්යක්ෂමතා ප්‍රදානය. ඉතින් මේක කොහොමද ගොතන්නේ කියන එක ගැන තමයි කතා කරන්නේ. ඊට කලින් මම කියන්න ඕනේ මේකට සම් රැහන් දෙකක්. අපි ලෙදර් කෝට් කියන ඒවා දෙකක් තමයි අවශ්‍ය වෙන්නේ. මම මේ ඔයගොල්ලන්ට පැහැදිලි කිරීමට ලේසි නිසා මේක හඳුනා ගැනීම පහසුවට මම වෙනම ලණු දෙකක් අරන් තිනවා. විශේෂයෙන් කියනවා මේ සම් රැහන් දෙක එකක් අඩි 5 මාරක්වත් දිග තියෙන්න ඕනේ අනිවාර්යෙන්. නැත්තම් මේ අවශ්‍ය ප්‍රමාණයට අපිට ගොතාගෙන ඕගොල්ලන්ට පළඳින්න ප්‍රමාණයට දාන්න අපහසුතාවයක් වෙනවා. එතකොට විශේෂයෙන් කියනවා මේ සම් රැහන් දෙක ඕගොල්ලෝ අරගෙන මේක දුඹුරු පාට අපි දන්නවා මේ ඩයි ඩයික දවසක වතුරක දාලා වතුරේ දාලා දවසක් වගේ පෙඟෙන්න තියන්න ඕනේ. ඔය කුකුල් සායම් කියලා කඩවල තියෙන දුඹුරු පාට ඩයි එක තමයි ලෙදර් වලට දාන ඩයි එක ගන්න. ඒක අරගෙන පෙඟෙන්න තිබ්බහම ඒක ලස්සන කරගන්න පුළුවන්. නැත්තම් ඒ නිකම්ම තියෙන සම්රැහන අපි කොච්චර අරගෙන කරත් පොලිෂ් කරාට ලස්සනට එන්නේ නැහැ. ඉතින් මේක හොඳට පෙඟෙන්න දීලා ඊළඟට වේලන්න ඕනේ. දවසක් විතර වේලුවාම මේක ලස්සනට පාටට තියෙනවා. ඊළඟට තව එකක් තමයි ඕගොල්ලන්ට සමහරවිට මේ අඩි 5 මාරක් වගේ දිග සම්රැහනක් එක දිග රැහනක් ගන්න බැරි වෙයි. ඒකට සමහරලාට කොටස් දෙකක් අරන් එකතු කරන්න ඕනකමක් වුණොත් එහෙම ඕගොල්ලෝ මතක තියාගන්න මේ සම්රැහන අරගෙන මේ මෙතනින් ඇලේට මෙහෙම කපන්න තීරුවක්. ඊළඟට අනිත් පැත්තේ අනිත් රැහන අපි තෝ මේක කියලා මේකෙත් මෙහෙම ඇලේට තීරුවක් වගේ කපන්න. කපලා මේ දෙක මෙහෙම එකතු කරන්න ඕගොල්ලන්ට පුළුවන් ඔය මල්ටි බෝන් හරි හාක බෝන් හරි ඒ වගේ මොන හරි ගම් නැත්තම් ඒ වගේ සුපර් ග්ලූ වලින් උතන මේක එකතු කරන්න පුළුවන්. දැන් නිකම් අපි මේ දෙක මෙහෙම එකතු කරොත් මේ උතන ඕගොල්ලන්ට පේනවා ටිකක් මෙතන ඉදිමිල වගේ ලොකුවට තියෙනවා. ඒක මේක ගොතන අවස්ථාවේදී මේක හරි අපහසුතාවයකට පත් වෙන අපිට මේක කරන්න. ඊළඟට තව දෙයක් තමයි ඕගොල්ලෝ සාමාන්‍ය සුපර් ග්ලූ වගේ දැම්මොත් මේක ටිකක් ඝන තත්ත්වයට පත් වෙන හයිය ගතියක් එන. එතකොට පොඩක් නවා ගන්න අමාරුයි. ඒ නිසා මල්ටි බෝන් හරි ආක බොන්න අර ලෙද අලවන්න ගන්න ගම් එකක් ගත්තොත් වඩා හොඳයි කියලා තමයි මගේ මං කියන්නේ ඔයගලන්ට. ඔයගලන්ට දැනුවත් කරන්න. හරි. ඉතින් අපි බලමු මේ රැහන් දෙකක් අපිට අරගෙන කොහොමද මේක කරන්න කියලා. විශේෂයෙන් කියන්න ඕන ඔයගලන්ට මේකදී අපි යොදා ගන්න ගැට තුනක් තියෙනවා. විශේෂයෙන් අපි යොදා ගන්න මේක ආරම්භය තියෙන්නේ ආරම්භ වෙන්නේ අපි කැරික් බෙන්ඩ් එකෙන්. කැරික් බෙන්ඩ් එකෙන් තමයි මේ පුෂ්පන්තෝන් එක ගොතන වැඩි අපි ආරම්භ කරන්නේ. විශේෂයෙන් කියන මුලින්ම ඔයගොල්ලෝ මෙහෙම එක රැහනක් අරගෙන මේ එකක් මම අරන් තියෙන්නේ ඒක දෙකට නවා ගන්න ඕනේ. නවාගෙන තමයි මේ වැඩේ පටන් ගන්නෙ. මුලින්ම අපි කැරික් බෙන්ඩ් එකෙන් තමයි මේක පටන් ගන්නෙ. මම කැරික් බෙන්ඩ් එක ඔයගොල්ලන්ට දාලා පෙන්නන්නම්. දැන් කැරික් බෙන්ඩ් එක දාන්න ලේසිම විදිය කියන්නේ අපි පහසුම ක්‍රමය තමයි මම කියන්නේ නැහැ ඔයගොල්ලන්ට. අපිට පුළුවන් මෙහෙම එකම ලණුවේ නැත්නම් එකම කෝඩ් එකේ එක පැත් දෙපැත්තෙන් තමයි අපි මේක දාන්න යන්නේ. මේ එක පැත්තක් අපි මෙහෙම අංක 6 වගේ හදාගත්තා. ඔයගොල්ලන්ට පේනවා මෙතන අංක 6 වගේ තියෙනවා. මේකේ විශේෂ දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට මතක් කරන්න. මේ අංක 6 මේ රවුම වගේ කෑල්ලට යටින් තමයි මේ ඉර වගේ කෑල්ල ඇවිල්ලා තියෙන්නේ. අපිට ඒක උඩින් උනත් දාන්න පුළුවන්. නමුත් අපි මේ අවස්ථාවේදී අපි මේ කැරික් බෙන්ඩ් එක දාන්න මේක දාන්නේ යටින්. අන්න ඒක මතක තියාගන්න ඕන කරුණක්. ඊළඟට අපි මේක 6 විදිහට සැලකුවොත් මේකේ මේ බෝලයක් වගේ නැත්නම් බිඳුව වගේ කෑල්ලක් තියෙනවා. අපි මේ බෝලේ වගේ කෑල්ලට යටින් ඒ ලණුවෙම අනිත් පොට අරගෙන මෙහෙම යටින් මේක හරහට තියෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට දැන් ඒක පැහැදිලියි කියලා. මේ 6 වගේ එක දිනවා ඒක හරහා. මේ බෝලේ වගේ කෑල්ල හරහා තමයි මම අනිත් පොට තිබ්බේ. ඔන්න ওই විදිහට තමයි මේකේ ආරම්භය. ඔන්න දැන් කැරික් බෙන්ඩ් එක අපි දාන්නේ ලෑස්ති වෙන්නේ. ඊළඟට මම මේ පොට ඔබලන්න පේනවා කැන්සල් මේ පොට මම මෙහෙම අරගෙන මේ 6 වගේ කැලලට යටින් ගන්නවා. යටින් අරගෙන මේ රවුමට මෙහෙම තියලා මම පෙන්නන්න මොකද මෙතන රවුම හරහා කියලා තියෙනවනේ කැලල. ඒකේ යටින් දාලා නැවතත් උඩට ගන්නවා. ඔන්න අපි කැරික් බෙන්ඩ් එක දාගෙන තියෙන්නේ. දැන් සාමාන්‍ය ඕනල් මෙතන පේනවා මේ අපි කිව්වොත් මේ අර කිරිපත් කැලල වගේ හැඩයක් ඇවිල්ලා තියෙනවා. මේ එකම ලණුවෙන් අපි නැත්නම් එකම සම්රැහණින් තමයි මේක දානවා. right. දැන් අපි මේක කැරික් බෙන්ඩ් එක මෙහෙම තද කරලා හදා ගන්නවා. අපි ඊළඟට දාන්න යන්නේ මේකෙන් ටර්ක්ස් හෙඩ් එක. ඔයගොල්ලෝ හිතලා දන්නවා බුෂ්මන්තෝණේ අර බෝලේ වගේ කෑල්ලක් එන්නේ. ඒකට අපි කියන්නේ ටර්ක්ස් හෙඩ් එක කියලා. දැන් මේ කැරික් බෙන්ඩ් එක හරහා තමයි අපි ටර්ක්ස් හෙඩ් එක හදා ගන්න ඕනේ. දැන් බලමු ටර්ක්ස් හෙඩ් එක හදා ගන්න විදිය අපි. මොන බලන්න ඔයයට මෙහෙම අපි මේක බෝලේ වගේ ලස්සනට හදා ගන්න ඕනේ. ටර්ක්ස් හෙඩ් එක හදා ගන්න ඇති බලන්න. දැන් අපි මේ රවුම මේ
කැරික් බෙන්ඩ් එක දැම්මට පස්සේ මේ ලණුවේ අනිත් කොන අපි ගත්තොත් නේ අනිත් කොන මෙහෙම ඉවර වෙන්නේ මේ ඒ දෙකට නවපු පැත්තක් තියෙනවා මෙන්න මෙහෙම මෙහෙම මේ කැරික් බෙන්ඩ් එකේ යටින් ඔයගලට පේනවා මේ ලණු දෙක පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා අපේ මේ පොඩි කෑල්ල ඔයගලන්ට පේනවා පොඩි කෑලි දෙකක් තියෙනවා හරි එතකොට අපි මේ මේක මෙහෙම ඉස්සරහට දැන් මේක මෙහෙම හැරලා තියෙන ඉස්සරහට මේ පැත්තට යන්න තියෙන්නේ මේ පැත්තට මෙහෙම යන පැත්ත බැලුවම මෙතනම තියෙනවා මේ පල්ලෙහාට ආපු කෑල්ල අන්න ඒක දිගේ එයාව අපි ෆලෝ කරන්න ඕනේ අපි එයා ගිහිල්ලා තියෙන විදිහට මේක ගෙනියන්න ඕනේ එක සැරේයි අපි මේක යන්නේ කියන්නේ එයාගේ එයාගේ වම් පැත්තෙන් ගියොත් වම් පැත්තෙන් දකුණු පැත්තෙන් ගියොත් දකුණු පැත්තෙන් එයා දැන් ගිහිල්ලා මෙතනින් ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා දිනවා මම ගමන් දැන් මෙතනිනුත් දානවා ඊළඟට එයා මෙහෙම ඇවිල්ලා මෙන්න මෙතනින් ඇවිල්ලා බෝල් මේක හොඳට තදට ගන්න ඕනේ මේ බෝලගේ කෑල්ල ලස්සනට එන්න ඕනේ චම්තර ඔන්න ඊළඟට මේක මෙයා මෙතනින් ගල මෙතනින් එළියට ඉතින් අපි ඒක මෙයා මෙතනින් දානවා දැන් එයා හරි ඊළඟට අපි දැන් අනිත් පොට දැන් මේ තව ලණුවක් තියෙනවා තව එකක් ඒකත් මෙන්න මේ එයාගේ තියෙන මෙතනින් මේ මෙයා තනියෙන් තියෙනවා තනි පොට ඒකෙන් ඒකත් එක්ක යනවා මේ මෙතනින් එයාගේ ගිහලා තියෙන මෙතනින් ගිහිල්ලා මෙවලන්නේ එයා ඇවිල්ලා තියෙන විදිහ ඔයාලට පේනවා මෙතනින් ගිහිල්ලා මෙතන අස්සෙන් ගිහලා තියෙනවා ඒකට මම මෙයාවත් මෙතනින් නිකාසෙන් ලෙදර් එකකින් කරනවා ටිකක් මීට වඩා අපහසුයි ඔයාලට මොකක්ද ඝනයි නිසා ඒක පුළුවන් තරම් තදට කරගන්න උත්සාහ කරන්න ඕනේ ලස්සනට මේක රවුමක් විදිහට බෝලයක් වගේ එන්න ඕනේ මේක මෙන්න මෙතනින් ගිහිල්ලා දැන් එයා මෙතනින් ගිහලා මෙතන ඇතුළට ගිහලා තියෙනවා මම එතනත් ඒ විදිහට කරගන්නවා දැන් ඔන්න බලන්න ඕගොල්ලන් මේ වැඩිපුර තියෙන කෑලි අපිට කපා ගන්න පුළුවන් හැබැයි මතක තියාගන්න ඕගොල්ලෝ මේවා වැඩිපුර කෑලි ලකුවට එන විදිහට ගන්න එපා එතකොට අපේ මේ අවශ්‍ය දේ මේක තමයි කොට වෙන්නේ ඉතින් හරියටම මේ ප්‍රමාණය බලලා ඒක හදා ගන්නවා දැන් ඔන්න අපි ටර්ක් සෙට් එක අදාගෙන තියෙන මේක රවුම ලස්සන බෝලේ මේ වගේ දෙනවා පොටවල් දෙකයි යන්නේ ඊට වඩා යවන්නේ නැහැ ඔන්න දැන් අපි ටර්ක් සෙට් එක හදාගෙන ඉවරයි ඒක අපි ඒකට උපයෝගී කරගත්තේ කැරික් බෙන්ඩ් එක ඔන්න බලන්න දැන් ටර්ක් සෙට් එක ඉවරයි ඊළඟට අනිත් ලණුව අපි ගන්නවා දැන් මම ඔයාලන්ට නිල් පාට ලණුව කරන් දෙන ඔයාලන්ට පැහැදිලිව පේන්න දැන් මේ ලණුවත් දෙකට නමා ගන්නවා අපි මම ඔයාලට කිව්වා අඩි 5000ක් වගේ වෙන ලණුව මේ කියන්නේ ලෙදර් කෝඩ් එකක් අපිට අවශ්‍ය වෙන්නේ මේක අපි කලින් හදාගත්ත එක තමයි සුදු පාට එක දැන් පසුව ගන්න එක තමයි නිල් පාට එක ඔන්න සුදු පාට එකේ මේ ඕගොල්ලන්ට පේනවා මෙහෙම මේ මේ මේවා දෙක පල්ලෙහාට ගිහලා මෙහෙම ගිහලා දිනවා ලණුව දෙක පල්ලෙ අන්න ඒ දෙක අතරින් මේක දානවා මේ දෙකට නවපු කෑල්ල තොණ්ඩුව වගේ කෑල්ල මේක එළියට එන්න ඔන්න අපි මේ දෙක අතරින් ඒක ගත්තා මේ මතක තියාගන්න ඕන එකක් තමයි ඔයගොල්ලෝ මේ තොණ්ඩුව වගේ කෑල්ලට තමයි ඔයගොල්ලන්ගේ ෂර්ට් එකට ෂර්ට් එකේ බටන් එක දාන්නේ සාක්කුවේ තියෙනවානේ බටන් එක ඒක දාන්නේ මේක ඇතුළට ඉතින් මේකට ප්‍රමාණවත් විදිහට මේ කෑල්ල තිබ්බම හොඳටම ඇති ඉතින් ඔයගොල්ලෝ මේක ගොතාගෙන යද්දි මේ මේක තදට කරාම මේ ලණුත් එක්ක සමානට මේවා ලෙස්සන ලණුවක් මම අරන් දෙන්න සමාන ලෙස්සන්න පුළුවන්. නමුත් ඕගලන්ට කරද්දි මෙතන පැන්සලක් හරි මොකක් හරි ගහගෙන මේ වැඩේ කරන්නත් පුළුවන්. නමුත් අදටම දැම්මොත් ඒක එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. රයිට්. ඔන්න දැන් අපි ඔයාට මම පැහැදිලි කරා ටර්ක් සෙට් එකෙන් කැරික් බෙන්ඩ් එකෙන් ටර්ක් සෙට් එක හදාගත්තා. දැන් ඔන්න ඊළඟ ලණුවත් එක්ක අපි මේ වැඩේ කරගෙන යන්න හදන්නේ. ඔන්න ඕගලන්ට පේනවා මිනිල් පාට ලණුවේ පොටවල් දෙක. රයිට්. සුදු පාට ලණුව සුදු පාට එක ඒක තමයි කලින් දාගත්තේ. ඒකේ මේ පොටවල් දෙක මේ විදිහට ලස්සන තියාගන්න මේක එක උඩ යන්නේ එහෙම ඇඹරෙන්න දුන්නොත් එහෙම අපේ ඊළඟ පියවරේදී කැත වෙනවා. වැඩේ පිළිවෙලකට එන්නේ නැතු වෙන්න පුළුවන්. ඒ නිසා අපි මේ දෙක මෙහෙම එක ලස්සන තියාගෙන දැන් තව ගැටයක් අපි ගෙන ගන්න. ඒ ගැටෙන් තමයි මේ වැඩේ දැන් කන්ටිනියු කරගෙන යන්නේ. ඉදිරියටම කරගෙන යන්නේ. දැන් හොඳයි. දැන් අපි මෙතනින්නම් මෙතනට අඟල් 6ක්වත් ගොතාගෙන යන්න ඕනේ. අපි ග්‍රැනිනොට් එක දාලා තමයි මේක ගොතාගෙන යන්නේ. අපිට ඕන නම් මේක මේ පැත්තෙන් පටන් ගන්න මේ පැත්තට යන්න පුළුවන්. නමුත් අපි පටන් ගත්තා නම් එක පැත්තකින් ඒ පැත්තෙන්ම තමයි මේක දිගටම ග්‍රැනිනොට් දාගෙන යන්න ඕනේ. හරි. මොන දැන් මම දකුණත පැත්තෙන් ග්‍රැනිනොට් එක දාන්න පටන් ගන්නවා. මේ රැහෙන මෙහෙම නවන මේ පැත්තට තිබ්බා. ඊළඟට ඒ නිල් පාට එකේම
අනිත් පැත්ත ඒක උඩට ගන්නවා උඩට අරගෙන ඕගලන්ට පේනවා ඒක පැහැදිලිව මේ පැත්තෙන් මම එකක් නැව්වා ඒකට උඩින් අනිත් රැහැන තිබ්බා ඊළඟට දැන් මම මගේ අනිත් පැත්තේ තියෙන රැහැන සුදු පාට රැහැන් දෙක යටින් අරගෙන මේ තොණ්ඩු වගේ තියෙන කැල්ල ඇතුලෙන් දානවා දාලා මම සාමාන්‍ය මේක සාමාන්‍ය ගැටයක් සරල ගැටයක් මේක තද කරගන්න පුළුවන් එතකොට මේ මම ග්‍රැනිනොට් එක දාලා අපි මේක මුලින්ම තද කරගන්න පුළුවන් තරම් මේ උඩටම කරලා තද කරගන්න ඕනේ ළඟට මේ සුදු පාට කෝල්ඩ් එක අපි දෙක දිගට ලස්සනට තියා ගන්න ඕනේ උඩ ගිහින් ඇඹරිලා වගේ තිබුණොත් මේක කැත වෙන්න පුළුවන් වැඩි අපිට ලස්සනට එන්නේ නැහැ එතකොට මොකද ගෙතුවට පස්සේ එක තැනකින් ටෝන් එක මහත් වෙන්න පුළුවන් තව තැනකින් හීනි වෙන්න පුළුවන් ඒ නිසා එක විදිහට ලස්සනට මේ විදිහට තියා ගන්න ඕනේ ළඟට මම ආපහු ඔන්න මේ විදිහටම ග්‍රැනිනොට් එක දාන්නම් ඔන්න ග්‍රැනිනොට් එක දාන්න මේ පැත්තෙන් උඩට දැම්මා ඊළඟට අනිත් කෑල්ලේ කුඩින් දාලා සුදු පාට කෝඩ් දෙක යටින් ඒක අරගෙන නැවතත් ඇතුලෙන් දැම්මා. කොහොම තමයි ග්‍රැනිට් එක දාන්නේ. දිගටම අපි ග්‍රැනිනොට් අඟල් 6ක්වත් වෙනකල් මේකේ දිගට දාගෙන යන්න ඕනේ. ඒකෙන් තමයි අපි මේ ග්‍රැනිනොට් දාලා දිගටම දාගෙන යන්නේ. ඔන්න ආයි මං ග්‍රැනිනොට් එකක් දාලා පෙන්නන්නම් ඔයාලට. තමයි සරලයි. මේම හරහා තිබ්බා. අනිත් එකේ කුඩින් ගත්තා. ළඟට සුදු පාට කෝඩ් එක යටින් අරගෙන මේ කැතුලෙන් අරගෙන ග්‍රැනිනොට් එක තද කරගන්න ඕනේ. ඔයාට ආයි පේනවා දැන් ග්‍රැනිනොට් මම දැන් තුනක් දාලා දෙනවා ග්‍රැනිනොට්. දිගටම මම මේකට දැන් ග්‍රැනිනොට් කීපයක් දාගෙන යන්නම්. ලස්සනට එකම ගානට මේක තියෙන්න ඕනේ. ඊළඟට ඔයාලට මෙතන ලොකු පරතරයක් පේනවා. අපි සාමාන්‍යයෙන් ලෙදර් කෝඩ් ගත්තාම මෙච්චර ලොකු පරතරයක් එන්නේ නැහැ. මොකද අපි හීනි මේ වගේ මිනිල් පාට කෝඩ් එක මේ ලනුව දැන් මහත නිසා ඔයාලට ලොකු පරතරයක් පේනවා. මම ඔයගලන්ට ගත්තේ මේක මේ ඔයගලන්ට මේ පැහැදිලිව වෙනස පේන්න සාමාන්‍ය එකම ප්‍රමාණයෙන් කෝඩ් වලින් මේක කරනකොට මේ වගේ මහතට පේන්නේ නැහැ ලස්සනට අපිට ගන්න පුළුවන් රයිට් මතක තියාගන්න ඕන ඔයගොල්ලෝ එකම පැත්තෙන් තමයි ග්‍රැනයිට් රොට් එක පටන් ගත්තොත් ඒ පැත්තෙම තමයි ග්‍රැනයිට් රොට් එක දිගටම දාන්න ඕනේ සාමාන්‍ය ග්‍රැනයිට් රොට් එක ඕන වම් පැත්තෙන් දකුණු පැත්තට පටන් ගන්නත් පුළුවන් දකුණු පැත්තෙන් වම් පැත්තට පටන් ගන්නත් පුළුවන් අර මං එකම පැත්තෙන් පටන් අරන් ඒ පැත්තෙම කරගෙන යන්නේ දිගටම. දැන් මං හරි සරලයි මේ නොට් එක ඔයගලන්ට දාන්න ලේසි. මේක එක සැරයක් දෙසරයක් දානකොට ඔයගලන්ට මේක නිකම්ම හුරු වෙනවා. ඔයගලන්ට කරගන්න පුළුවන්. ලොකු සංකීර්ණතාවයක් නැහැ. මේ අපි මෙතෙක් දාපු ගැට එක බලනකොට මේ ටෝන් එකේ. ඉතින් අපිට මේව දිගටම ග්‍රැනිට් ෂොට් එක දාලා අඟල් 6ක් විතර වෙනකල් ග්‍රැනිට් ෂොට් දාගෙන දිගට යන්න ඕනේ අපි. හොඳයි දැන් ඔයාලට පේනවා මම ග්‍රැනිනොට් දිගටම දාගෙන ඇවිල්ලා අඟල් 6ක් විතර කරගෙන මෙතනින් අපි කියනවා මේකට බෝසන් ප්ලේට් කියලා. මෙතනින් ඉඳන් මෙතනට අපි බෝසන් ප්ලේට් නැත්නම් අපි සිංහලෙන් බෝසන් ගෙතුම කියලා කියනවා. බෝසන් ප්ලේට් එක අපි දාලා ඉවර වෙලා ඒක මතක තියාගන්න අඟල් 6ක්වත් තියෙන්න ඕනේ. ඊළඟට අපි මේ අවසාන කොටසට එන්නේ යන්නේ අන්තිමටම අපි මුලින් ආරම්භ කරා වගේම අපි මේ දැම්ම වගේ ටර්ක් සෙඩ් එක හදා ගන්න ඕනේ කැරික් බෙන්ඩ් එකෙන් පටන් අරන් ටර්ක් සෙඩ් එක ගොතා ගන්න ඕනේ මේ අගටත් දැන් අපි අගට මේ ටර්ක් සෙඩ් එක ගොතන විදිය පොඩ්ඩක් බලමු මේකේදී අපි මතක තියාගන්න ඕනේ අපි ග්‍රැනිනොට් ටික දාපු අපි ග්‍රැනිනොට් දිගටම දාගෙන ආපු රැහැනේ අන්තිම කොටසෙන් තමයි මේ වැඩේ කරන්න අපි පටන් ගන්න ඕන මතකයි මම මුලින් කිව්වා මේ වගේ 6 වගේ අරගෙන ඒ 6 වගේ තියෙන කෑල්ල අර බිංදු වගේ තියෙන එකේ හරහා අනිත් පොට කියලා මම ඔයගලන්ට කිව්වා මේ කලින් පැහැදිලි කරා මේ ගැටේ දාන විදිය මේක පුළුවන් තරම් මේ ග්‍රැනිනොට් දාලා ආවිල්ලා ඉතුරු වෙච්ච තැනින්ම يعني අගින්ම එතනින්ම දාන්න වැඩි ඉදිරියට යන්නේ නැතුව ඔන්න දැන් ඔයාට පේනවා නැවතත් මම ඔයගලන්ට කැරික් බෙන්ඩ් එක දාන විදිය පේනවා මේ පොට යටින් දාලා මේ හරහා ගන්න විදිය මම කලින් පැහැදිලි කරා ඒ විදිහමයි ඔයාට මේ පේනවා පැහැදිලිව මම මුලින්ම කියලා දුන්න විදිහම තමයි ඊට පස්සේ මේ සුදු පාට ලනුව අරන් මේක මේ අතරින් මෙතන ඔයගොල්ලෝ අර කිරිබත් කෑල්ල වගේ මම තනක් ඉස්සලා පෙන්නන ඒ ගැටේ ඒක අතරින් එළියට ගන්නවා ඒ කියන්නේ කැරික් බෙන්ඩ් එක මැද්දෙන් එළියට ගන්නවා දැන් අපි ටර්ක් හෙඩ් එක ගුතන්න තමයි මෙතනදි සූදානම් වන්නේ අනේ ඒ නිසා අපි මේක හොඳට තද කරගන්න ඕනේ මේ ලනුවට තද කරගෙන දැන් මේක ලස්සනට අපිට ගොතා ගන්න පුළුවන් ටර්ක් හෙඩ් එක ඔයාට දැන් පේනවා මෙතන ටර්ක් සෙඩ් එක ගොතා ගන්න විදිය දැන් අපි ආරම්භ කරමු දැන් නොට් එක අපි හදලා ඉවරයි කැරික් බෙන්ට් එක
පැහැදිලිව අපි මේක වෙන් කරලා තියා ගන්න ඕනේ. මොකද මෙතන රැහන් ගොඩක් තියෙන නිසා අපිට සංකීර්ණ ගතියක් දැනෙන්න පුළුවන්. හරියට පැහැදිලිව මේක වෙන් කරගත්තේ නැත්නම්. ඉතින් අපිට මේක ලස්සනට හදාගත්තොත් තමයි අපිට ඉතාමත් නිලැඳුමේ ලස්සනට මේක පළඳින්න පුළුවන් වෙන්නේ. මොන දැන් ඔයාලට පේනවා මෙතන මම මුලින් කිව්වා වගේ කැරික් බෙන්ඩ් එකේ යටින් ගිහිලා තියෙනවා මේ නිල් පාට රැහැණි කැලලයක්. එතනින් එක නිල් පාට රැහැණක් ගිහිලා තියෙන විදිහට මේක අපි ෆලෝ කරන්න ඕනේ. එයා ගිහිලා තියෙන විදිහට මේක යන්න ඕනේ. දැන් මෙතන අස්සෙන් ගිහිල්ලා තියෙනවා. මම දිගටම ඒක දිගේ යනවා. එක වටේ තව එක වටයක්. එතකොට ඔක්කොම වට දෙකයි ඒක යන්න තියෙන්නේ අපිට. ගැටේ දානකොට එක වටයක් එනවා. ඊට පස්සේ අපි තව වටයක් කමන් කරනවා. දැන් මෙතන අස්සෙන් ඇවිල්ලා තියෙනවා. එයාට පේනවා. ඒකෙන් මම ගන්නවා මෙතනින් අරගෙන දිගටම මේක මං ගොතාගෙන යනවා. දැන් ඔයාට පේනවාද? පේනවා මං හිතනවා මේක අර කුඩාවට එන්නේ මේ ප්‍රමාණය තමයි. සාමාන්‍යයෙන් අපි පුෂ්පන් තෝන් එක සාමාන්‍යයෙන් ලෙදර් කෝඩ් එකෙන් ගොතනකොට ওই වගේ ප්‍රමාණයක තමයි ඔක එන්නේ. අනිත් එක තමයි ඔයගලන්ට ලෙදර් කෝඩ් වලින් ගොතනකොට මෙච්චර මීට වඩා ටිකක් අපහසු වෙන්න පුළුවන්. ඉතින් මේ අස්වල වලින් ගන්න කරන්න ගියාම ඒතර ඔයගයට පුළුවන් මේකට උපයෝගී කරගන්න යකඩ කූරක් වගේ ගන්න, කම්බි කූරක් වගේ එකක් අරගෙන ඒක මේක අතරින් ගන්න ඕගලන්ට ඒකේ ප්‍රයෝජනෙත් ගන්න පුළුවන්. ඒක හරහා ඕගලන්ට මේක කරගන්න පුළුවන් වෙයි. විශේෂයෙන් ඕගලන්ට මේක කරනකොට දැන් ඔයාට පේනවා මේකේ ක්‍රමානුකූලව අපි මේක ගොතාගෙන එනකොට මේ මැද තියෙන රැහැන හරියට තද වෙනවා එකට. එතකොට ඔයාට ටර්ක් සෙට් එක දෙපැත්තම ටර්ක් සෙට් දෙක අහවම ඉතා සමබරව ලස්සනට මේක පිහිටනවා. දැන් අපි ක්‍රමානුකූලව ඊළඟ තියෙන ලණුව හරහත් මං දැන් ඊළඟ දෙවනි වටය යමින් පවතින්නේ ටයිම්. හරි, දැන් ඔයාලට පේනවා මම නැවතත් මේ ලණුවේ අගට, ඒ කියන්නේ අපේ පළවෙනියට ගොතපු ටර්ක්ස් එක් දෙක මෙතන තියෙනවා. ඒක ලොකුවට පේන්නේ ඔයගොල්ලොන්ට. මම කිව්වා කලිනුත් මම ලොකු ලණුවකුයි පොඩි ලණුවකුයි ගරන් තියෙන්නේ. එතකොට ඔයාලට මෙතන පොඩියට වෙන්න. නමුත් මේ දෙකම එක සයිස් ප්‍රමාණයට එන්න ඕන. සාමාන්‍යයෙන් අපි අර නියමිත සම්රහණයෙන් ගොතනකොට මෙන්න මේ ගානට වගේ තමයි ටර්ක් සෙට් එක එන්නේ. මේකත් අපි මම ඔයාලට පෙන්නුවා කොහොමද දැන් ටර්ක් සෙට් එක දැම්මේ. කැරික් බෙන්ඩ් එක මෙතනට දාලා කැරික් බෙන්ඩ් එක අස්සෙන් මේක ගත්තා. එතකොට මේකට තමයි අපි මේක තමයි අපේ උරහිසට දාන්නේ. මේක මෙහෙම නවලා ඉතින් මෙහෙම කරලා අපේ අත මේක ඇතුලෙන් මෙහෙම දාලා අපේ උරහිසේ රඳවගන්නේ මේ කෑල්ලේ. ඊට පස්සේ ඊළඟට මෙතන අපේ පොකට් එක ළඟට එන්නේ. පොකට් එකේ තියෙන බටන් එකට මේක දාන්න ඕනේ. කොහොම තමයි අපේ බුෂ්මන් තෝන් එක අපි ගොතා ගන්න ඕනේ. ඊට පස්සේ මේ වැඩිපුර තියෙන ලං කෑලි කපලා දාලා මේක පොලිෂ් කරන්න පුළුවන්. අපිට ෂූ පොලිෂ් ගන්න පුළුවන්. ආයිත් මම මතක් කරොත් අපි කැරික් බෙන්ඩ් එක දාලා මේක පටන් ගත්තා. කැරික් බෙන්ඩ් එකට පස්සේ අපි ටර්ක් සෙඩ් එක හදාගත්තා මේ විදිහට. ග්‍රැනි නොට් එක යූස් කරලා, ග්‍රැනි නොට් එක පාවිච්චි කරලා පෝසන් ප්ලේට් එක අපි ගොතා ගත්තා. ඒක අඟල් 6ක් විතර ගොතා ගන්න ඕනේ. ඊළඟට ආපහු නැවත මෙතනින් කැරික් බෙන්ඩ් එක දාලා ටර්ක් සෙඩ් එක හදාගෙන මේක ඉවර කරා. ඔන්න ඔහොම තමයි අපේ බුෂ්මන් තෝන් එක නැත්තම් වනවාසියාගේ රැහෙන නැත්තම් අපි කියනවා කාර්යක්ෂමතා පළඳනාව කියලා. එතකොට අපිට එෆිසන්සි ඩෙකරේෂන් කියලා අපි හඳුන්වන සමහර, මොකද අපේ සිලබස් එකේ එක එක රැන් වල එක එක කාලෙන් කාලට අපි මේක එක එක විදිහට හඳුන්වලා දියලා තියෙනවා. ඉතින් මේ නිර්මාණය අපි විසින්ම නිර්මාණය කරගෙන ලස්සනට අපේ නිලැඳුමේ පළඳින්න ඕනේ. එහෙනම් සියලු දිනාටම සුබ දවසක්.